රත්තරන් පුතේ, ලෝකයේ ප්‍රථම වතාවට අශිෂ්ටාචාරයක් විනාශ වෙන 2030 සැප්තැම්බර් මාසයේ 22 වෙනිදා උදේ 3:42ට ඇමරිකන් අශිෂ්ටාචාරය, රුසියන් අශිෂ්ටාචාරය, චීන අශිෂ්ටාචාරය, කොළඹ අශිෂ්ටාචාරය අවසන් වෙනවා. ඉතුරු වෙන්නේ කොච්චර ප්‍රමාණයක්? 14යි. ඒ කියන්නේ කෝටි 150ක් පමණ. ඊටත් අඩු වෙන්න පුළුවන්. ඔව්. ඒ කවුද? 700 කෝටියක් පස්සස්සේ බැලලෙනවා කියන්නේ මනුස්ස සංහතියනේ. ඔබ ඒ වෙලාවට මොකද කළ යුත්තේ ජීවමානව හිටියොත්? 700 කෝටියක් පස්සස්සේ වැළලෙනකොට. මං හිතනවා මං කුසල් කරන්න ඕන. නෑ නෑ නෑ. එදා 2030 සැප්තැම්බර් මාසේ 22 වෙනිදා උදේ 3:42ට ලොව අවිවර්ෂා ගැස්සෙනකොට 700 කෝටියක් පස්සස්සේ වැළෙනවා. ඔබ ඉතුරුව ජීවමානව හිටියොත් ඔබ මොකද කිය යුත්තේ? සාදු සාදු සාදු. මං ජීවත් වෙන්න නිසා. ඔබ ජීවත් වෙන හිතා නෙවෙයි. මිථ්‍යා මත 700 කෝටියක් පස්සස්සේ වැළලුවහම සාදු නොකිය වෙන මොකද්ද බල කියන්නේ? මිථ්‍යා මත ටික වළලන්නේ. ඉතුරු වෙයි ධර්මය. ඔබ දන්නවද ආතර් සී කාක් කියලා සුන්දර මිනිහෙක් හිටියා. ඒ මිනිහා කියපු පණිවිඩයක් දන්නවද? ලොව තව අවුරුදු 50කින් බුදුදහම පමණක් ඉතුරු වෙනු ඇත. 2030 දී මේ විනාශය සිදු වුණාට පසුව 2031 වර්ෂයේ ඔව්. මාස කිහිපයකට පසුව ශ්‍රේෂ්ඨ පාලකයෙක් ලංකාවේ පහළ වෙනවා. ඔව්. ඔව්, ඔබ හරි. සමහර විට ඒ තමයි සක්විති රජ. ඒ කියන්නේ මුළු ලෝකෙටම රජ. ලෝකෙටම එක රජෙක් පහළ වෙන වෙලාව.